ඉතින් ගුඩ් මෝර්නිං හැමෝටම. දැන් මම යන්නේ මෙහෙ තියෙන දයිස් එකට. ඒ කියන්නේ 100 කඩේ කියලා තමයි මේකට කියන්නේ. මෙහෙ ඉතින් ඉන්න අයට මේ කඩේ ගොඩක් හොඳයි. මොකද මේ සල්ලි ඉතුරු කරගන්න පුළුවන්. බොරුවට ලොකු ගණන් දීලා එක එක කඩවල් වලින් දේවල් ගන්න ඕනේ නැහැ. මේ කඩේ ගොඩක් අයිටම් තියෙනවා. ඉතින් 100ට මෙහෙ ආවම ඉතින් ඒක ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඩොන්කියේ දයිස් එක වගේ නෙමෙයි මේ බඩු තියෙනවා. හැබැයි ගණන් ඉතින් අර වගේ අඩු නැහැ. මේකෙත් ගොඩක් බඩු තියෙනවා. කන බොන එකේ ඉඳලා ගොඩක් දේවල් මේකෙත් තියෙනවා. ඉතින් මම නම් ආවේ ගොඩක් දේවල් ගන්න නෙමෙයි, මේකක් ගන්න. මේක රහයි. ඉතින් මේ ඔය නිකන් වෙලාවට කම්මැලි වෙලාවට ඉතින් කකා ඉන්න අවුලක් නෑ ඉතින්. ඉතින් වෙලාවකට තනියම ඉන්නකොට තාතල්. හැබැයි ඉතින් මෙහි තියෙන වැඩත් එක්ක සමහර වෙලාවට ඉතින් එපා වෙන වෙලාවල් එනවා. අවුලක් නෑ ඉතින්. ඉතින් මෙතන ඉස්සරහා තියෙනවා සෙකන්ඩ් හෑන්ඩ් ෂොප් එකක්. මෙතන තියෙනවා ගොඩක් අයිටම්. ඉතින් PS5 games එහෙම තියෙනවා මෙතන. PS4 ඉඳන් සේරම තියෙනවා. ඉතින් මොනිටර්ස් එහෙමත් තියෙනවා මෙතන. සෙකන්ඩ් හෑන්ඩ් අයිටම් ඔක්කොම තියෙන්නේ. මේවයි තියෙනවා A grade, B grade එහෙම කියලා තියෙනවා. ඉතින් තමන්ට කැමති ග්‍රේඩ් එක බලලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් එහෙමත් තියෙනවා. පේනවනේ. ආයි ඉතින් පට්ටම් බඩු තෝගයක් තියෙනවා. මාරම ලස්සනයි ගිටාර්ස් ටික නම්. ආස අයට ඉතින් මේවා ගන්න පුළුවන්. මයික් එක ගහනවා නම් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙතන ගිටාර් එකක් තියෙනවා. පේනවනේ ඔයගොල්ලන්ට ගණන් එහෙම. ඉතින් සෙකන්ඩ් හෑන්ඩ් අයිටම් වුණාට ක්වොලිටි ඉතින් මේගොල්ලෝ බඩු සාමාන්‍යයෙන්. කියන්නේ බ්‍රෑන්ඩ් නිව් ගන්නට වැඩිය ඉතින් හොඳයි. ඉතින් බ්‍රෑන්ඩ් නිව් එකක් ලොකු ගාණක් යනවනේ ඉතින්. මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් වලට ආස අයට ඉතින් මෙතන පිස්සුවක් කියලා තමයි කියන්න වෙන්නේ.